මේදැන් වාර්තාාව ඉතාශීෂ පෝතක් මෙන්න. හොයිත්ව සංගතය මෙන්ම යුක්්‍රේණය යුද්ධේ හේතුවේ නිර්මාණය කරන ලද ගෝලීය ආර්ථික අස්ථාවරත්තේ අහිත කළ ප්‍රතිවිපාක වන ආහාර ඉන්දනසා පොහොරමිල අධිකලෙස ඉහල් නැගීම දරාගත නොහැකි තත්ත්වයක් නිර්මාණය කළ බව ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා පෙන්වා දෙයි. ගෝලීය දේශපාලන ප්‍රවණතා එම ආර්ථික අර්බුදේ තවදුරටත් උග්‍ර කර ඇති බවද ජනාධිපතිවරයා පවසා සිටී. ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා මේ බව සඳහන් කළේ පිලිපීනය මැනිලා නුවර ආසියානු සංවර්ධන බැංකු මූලස්ථානයේදී ප්‍රවත්වනු ආසියානු සංවර්ධන බැංකුවේ අධිපතිවරුන්ගේ 55 වන වාර්ෂික රැස්වීමේදී ප්‍රධාන සැසිය අමතමිනි. එහි මුලසුන ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා විසින් හොබවනු ලැබීය. පිලිපීන ජනාධිපති ෆෙඩිනෑන්ඩෝ ආර් මාකෝස් සහ ආසියානු සංවර්ධන බැංකුවේ සභාපති මසත්සුගු අස්කාවා මහතාගේ සහභාගිත්වයෙන් ප්‍රවත්වනු මෙම රැස්වීමට සාමාජික රටවල මහ බැංකු අධිපතිවරුන්ද එක්ව සිටියහ.